Hello food lovers. Cook with Hubby and Sudu YouTube channel එකට ඔයාලා හැමදෙනාම වෙනදා වගේ අදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඔයාලට පෙන්වන්නේ දැක්කම කන්න ආසෙතන රසම රස broken glass jelly pudding එකක් හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි අවශ්‍ය ද්‍රව්‍ය බලමු. අපි ජෙලි පැකට් පාට වර්ග 3කින් අරගෙන තියෙනවා. ස්ට්‍රෝබෙරි, මික්ස් ෆෘට්, බ්ලැක් කරන්ට් යන රසයන් වලින්. මේ වගේ උණු වතුර කෝප දෙක බැගින් දාගෙන ජෙලි ටික හදාගමු. මේ තියෙන්නේ හදාගත්ත ජෙලි ටික. ටිකක් නිවෙන්න තියලා ශීතකරණයේ පැය 3ක වගේ කාලයක් තියාගන්න. දැන් ජෙලටින් එක හදාගමු. අපිට ජෙලටින් එක ඩබල් බොයිල් කරගන්න ඕන නිසා පයිරෙක්ස් ඩිෂ් එකකට ඇල් වතුර කෝප්ප භාගයක් දාලා ජෙලටින් ටික විහිදුවලා දාගන්න. පොඩ්ඩක් කවලම් කරගෙන පැත්තකින් තියාගන්න. දැන් සාස් පානට ටින්කිරි එකතු කරගමු. ඉතිරි වූ ටින්කිරි ටිකත් ඇල් වතුර කෝප්පයක් දමා කවලම් කර සාස් පාන්ට එකතු කරගන්න. දැන් අපි ටින්කිරි ටික උණු කරගමු. මේ වෙලාවේ ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගන්න. ටින්කිරි එක උතුරගෙන එද්දී වැනිලා සහ ලුණු එකතු කරගන්න. දෙපාරක් උතුරන්න තියලා බාගන්න. දැන් අපි ජෙලටින් එක ඩබල් බොයිල් කරගමු. සාස් පානයට වතුර කෝප්පයක් දාගෙන උතුරවා ගන්න. ඉන්පසු ජෙලටින් ඩිෂ් එක උඩින් තියාගන්න. දැන් තප්පර 15ක් විතර ජෙලටින් එක හොඳින් දිය කරගමු.
ටින්කිරි එකට ජෙලටින් ටික එකතු කර හොඳින් මිශ්‍ර කරගන්න. දැන් කිරි එක හොඳට නිවෙන්න තියමු. අපේ ජෙලි ටික හොඳට සෙට් වෙලා තියෙනවා. මේ විදියට අපි කපා ගමු. මේ තියෙන්නේ අපි කපාගත්ත ජෙලි ටික. අපි හදාගත්ත කිරි එක නිවෙනකල් කපාගත්ත ජෙලි ටික ශීතකරණයේ දාගමු. නැත්නම් ජෙලි ටික දිය වෙන්න බලනවා. කිරි එක හොඳට නිවුණාට පස්සේ ජෙලි පුඩින් එක සරසගමු. මේ විදියට වර්ග 3ෙන්ම ජෙලි ටික විහිදවා දාගන්න. පළවෙනි ජෙල් තට්ටුව දාගත්තට පස්සේ මේ විදියට ටින්කිරි දාගන්න. මේ වගේ ජෙලි තට්ටු ලස්සන්ට දාගෙන ටින්කිරි ටිකත් එකතු කරගන්න. දැන් ජෙලි පුඩින් එක හදලා ඉවරයි. ශීතකරණයේ පැය 4ක 5ක කාලයක් තියාගන්න. දැන් අපේ ජෙලි පුඩින් එක හොඳට සෙට් වෙලා තියෙනවා. අපි දැන් මේ වගේ සර්ව් කරමු. මේ වගේ රස බිරුණු ලස්සන ජෙලි පුඩින් එකක් ඔයාලත් හදලා රස බලන්න. ඉතින් අපේ channel එක subscribe කරලා පහළ තියෙන like button එක click කරලා bell icon එක turn on කරගන්න අමතක කරගන්න එපා. අපි තවත් රසවත් වීඩියෝ එකක් සමග ඉක්මනින් හමු වෙමු.